ලාභයට බඩු ගන්න තැනක් හොය හොයද හිටියේ. තංගල්ල අම්බලන්තොට මාතර කිට්ටු අයට මෙන්න එහෙනම් සුපිරි ප්ලේස් එක. අපි ඇතුළට ගිහිල්ලාම බලමු. ගායිස් ඉතින් මේක බෙලියත්තේ ඉඳලා අම්බලන්තොට පැත්තට යනකොට සන්තුල රෙස්ටෝරන්ට් එකත් එක්කම පාරෙන් මේ පැත්තේ තමයි සන්තුල ෆුඩ් සිටි එක තියෙන්නේ. ලාභයට බඩු තියෙනවා කියපු නිසා මගේ වයිෆ්, මගේ දුව, ඒ වගේම නැන්දම්මා, නැන්දම්මා කිව්වට ඉතින් අම්මම තමයි. ආව බඩු ටිකක් ගන්න. අපි මුලින්ම ගියේ එළවලු තියෙන පැත්තට. හරිම ලාභයට එළවලු ගන්න පුළුවන්. ෆ්‍රෙෂ් බඩු තියෙනවා. ඇත්තටම අලුත් එළවලු අලුත් පළතුරු ගොඩක් දුරට මේකෙන් තොග වශයෙන් සිල්ලර වශයෙන් වුණත් ගන්න පුළුවන්. ගෙදරට අවශ්‍ය කරන හැම දෙයක්ම වගේ මෙතන ලාභයට තියෙනවා. ගොඩක් තැන් වලට වැඩිය සිල්ලර වශයෙන් ගත්තත් මාරම ලාභයට ගන්න පුළුවන්. පේනවනේ හාල් මිරිස් තුන පහ කුළු බඩු වර්ගත් මාරම ගණන් අඩුයි. පේනවනේ අපේ කට්ටියත් කූඩේ පුරවන් එන හැටි. මගේ දෝනි පොඩ්ඩත් ඉතින් නූඩ්ල්ස් පැකට් දෙකකුත් අරගෙන. අපි ඉතින් ඉක්මනට ඉක්මනට බඩු ටික ගත්තා. බිල් එක ගෙවලා අපි යන්නයි යන්නේ. තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් මතක ඇතුව රොකා ෆලෝ කරගෙන යන්න. එහෙනම් ගයිස් අපි ගියා.